Hi guys, good morning. Hama otama itin dan welawa awilla 2023 9 21 ude ekai. Itin api taama fresh pita weda. Itin ada mama ogollanta kiyanna ave godak youtubers la tamange channel eke subscribers la wedi karaganna, views wedi karaganna. Itin anammana trending topics gana werradi arthakathana denawa. Itin mama hama welayema hari dewal kian hari dewal kerana itu media mama sama ini how when hamam aku udah pun invest kerana yang netnya hari itu metenya Louis dahatun kianna site tag itu malah pelagaan pulua itu main site tag yang overland tuh puluang aniwari mana dawasel tuh apalagi punci biadang khawal kerana hari terus meja ke site tuh lata luku ganan dahannya apa emang unut orang yang sali, orang lo, anu tuh deh, dah anu lagi, pada waktu mana kerana, jadi, dolar kiri lagi ane, Sri Lanka rupiah sterling, utara Haridas, visa aku lagi punca modal rupiah 5000 pada adu modal, jadi, eva lagi punca modal, orang lo, eva lagi site kita dala, pada korot, kan, itu nama dawasat, dolar, tunat, dolar, pahat, terangkan, anu mari mau agan pulua, jadi. Sama nih normally main video tak kena kena awila Louis ke account tak hari kasra dollars dolhak darat terpali aja. Main site ke hema pada kerana sali hamba kerana bank. Eger he itu utama main site ke ngapa dapat profit tak kerana na aniwar emba bet kerana sih dah benawa. Jadi ngapa dapat orang terang opportunities tena apa wallet ke balance ke beri kerana na. Jadi referral kerana na puluan commission sampai nama bet kerana puluan. Itu pas gift code dah ambil nama, jadi hara apa dah peluang USDT earn kerana hari, jadi gua kaya kekar tak kata na denawa itu mangi dewal jana tarik kerana ni aneh, mukodah khali apa dah ade, jadi USDT dolhak kila kian ni mukalil kuar rupiah 5000 hara benda adi, jadi metana me video ke balik kiri dene tiket macam apa rupiah high day kia kira kira rupiah 7000 rupiah 10000 tiket samar khati kerana di. Jadi, eva ke belakang tu, golol rupiah hari dah kira kian ni, mami tanya sama ni wala, masa yang kat tu hari dah golol kira kita ni orang kerana ada, hari, tapi ini tu very hitam ni ane pa, scam site dia kunat, jukun asal site dia kunat, piramida site dia kunat, taman dana ke ane, taman na aja ni kerana modal juga, taman parisan kerana ane, muka tu, online site promote kerana golak kaya ke YouTube channel, soalnya kita balar ane. Palha mati ena video sorang lagi la, balanya ala handungul ati ena site lor tu loggena pulu anu iela. Online site deh, online business. Emana tu online site, samaane medical deh ena. Orang uprima aurud deh kaya tu na. Ite pada samaane ya na. Five awa gaya tu tevo handai. Aulan na eva deposit kerana na. Tamangi skill lagi, tamanta bikhana. Kian tamangi skill lagi, tamai game ghangan na pulua. Tme eva ella deposit kerana noni animar ena ukuran di income lagi. Generate keragaman, na. Jadi, me mama sama ni Louis juga, kali mama tiba sebenarnya tama promote keraya. Jadi, ekak keragaman yang lain ke value mana promote keran nanti. Apa tu dawasa tu hambe ni sickness degai. Jadi, orang VIP sickness hambe nama. Jadi, eva anita itu dah na bad. Jadi, ekar referral la, e gahala e VIP sebenarnya eligible guna titrai guna untuk VIP sickness sebenarnya, aku guna untuk bet kerana peluang main ni. Jadi, mata mati yang kena ini income mereka terumah nih, itu yang hindah, hindar itu lah mungkin biasa banget lang kerana, itu mata honda site atau mai main Louis dah tu nih jelas jangan, agar he itu atau mai, apabila honda le bet kerana pulwa, dawas le signals, official signals, attack kah menawa, itu teknik yang mama use kerana strategi kah kekka, itu yang strategi kah main dengan kalau siapa desi yang sah tegai. Itu lossnya tu, anuarim apa itu honda profit taker ya, na bulu. Ani dia, tama referral commission ni kan megollo, dollars tu na dasam ekolah hati, beka dollars pahai dasam ekolah hakar lati ya nama. Eva game apa itu, commissions, ganna buluan siyer siyak siyer desiyak apa game commission, apa itu meha itu cara ganna bulu. Jadi, kau hari kene kena mana referral commission ni amat, whole commission ganna bala game meha itu kepada kerana ni mana, ehma ayeh neba, eger he itu tamae. Meyala alatin rule leh agen alat ini nama, oyala samaane, e referral commission ne ganna bala berdiri, oyala fake account eh dua. Dan oleh mama dekka, pawai dawas tige, oyala kemeti email hadala, kemeti password dala, ogoloh
account create කරන මම දැක්ක videos දාලා දිනවා. ඉතින් එහෙම හැදුවොතින් ඒවා automatically ban වෙනවා. ඉතින් මම ban වෙච්ච ඒවත් මම පෙන්නන්නම්. ඒ වගේම එකම device එකකින් කොයි වෙලාවකත් account දෙකකට log වෙන්න යන්න එපා. අනිවාර්යයෙන්ම එක device එකකින් පුළුවන් වෙන්නේ එක account එකයි. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම එකක් සිහි මතක තබා ගන්න. ඉතින් කවවර හිතනවා නම් මේ වගේ simple site එකක් මෙහෙම කියලා නෑ. මේකේ පිටිපස්ස මාර develop වෙලා තියෙනවා. ඔයාලා හිතනවා නම් මේක මේ simple දෙයක් එහෙම කියලා කරලා පොඩ්ඩක් බලන්න. Simple ද කියලා. Right? ඉතින් ඒ හින්දා යාළ rules වලට අනිවාර්යයෙන්ම අපි අනුගත වෙන්න ඕනේ. Track පනින්න යන්න ඒවා. හරි. Right. ඉතින් මම සුපිරි පාටිටම අද withdrawal දැම්මා. ඔයාලට බලා ගන්න පුළුවන් withdrawal මෙතන තියෙනවා අද දවසේ ගත්ත අද 9:20 සාමාන්‍ය පේනවා ඇති $41ක් කරලා ගත්තා. ඒ වගේම දැන් තාජුට් එකට කලින් මම withdrawal එකව තාම ඒක success වෙලා නැහැ. $10. ඉතින් $51ක් කියලා කියන්නේ ලංකා මුදලින් සාමාන්‍ය 330 වගේ වැඩි කරලා බලන්න කීයද කියලා. ඉතින් මේ විදිහට මම ඔයාලට පේනවා ඇති මේ දින වකවානුත් එක්කම මම දවසට කීයක් විතර withdrawal අරන් තියනවද කියලා. Right. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට මම මේකට කීයක් deposit කරාද කියලා. ඉතින් මෙතන home page එකේ තියෙනවා recharge කියන දාන. මෙතන ගිහිල්ලා ඔයාලට පුළුවන් history record බලන්න. මේ වෙනකොට මම බලන්න මම පටන් ගන්න තියෙන 8 මාස 25 වෙනිදා. ඒ වාසේ බලන්න ඩොලර් සාමාන්‍ය 29ක් වගේ තමයි ටෝටලි ගත්තොත් මම මේක recharge කරලා දෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර විතර මම සල්ලි අරගෙන තියෙනවද කියලා. Right. ඉතින් එහෙනම් කවවත් කලබල වෙලා මේ වගේ සල්ලිය දාන්න යන්නත් එපා කියන විදිහට කරන්න. එතකොට ඔයාලට හොඳ profit එකක් අරගන්න පුළුවන්. ඉතින් කරන්න තියෙන පොන්චි දෙයයි මෙන්න මේ win කියන එකක් තියෙනවා. මේ win කියන එක click කරාම මෙන්න මේ විදිහට තමයි අපිට bet කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා signal එකක් දෙනවා. ඒ signal එකට අපි color එක select කරගන්න තියෙන්නේ. ඉතින් ගොඩක් අය ඉන්නේ signal එක timing එකට එනවා. එලාම එකක් තියා ගන්නවා. ඒ ආපු signal එක කිසිම හේතුවක් මත හරිද win කරයිද loss වේද කියලාවත් හිතන්න නැතුව එන signal එකෙන්ම ඩෝන් ගාලා කියලා මෙතෙන් bet එක දානවා. ඉතින් එහෙම කරන්න යන්න එපා. මොකද loss step තියෙනවා. loss step යනවා. ඉතින් මේකේ strategies තියෙනවා. ගොඩක් strategies මම දැන් ඉගෙනගෙන තියෙනවා. ඒ විදිහට තමයි මම profit කරන්නේ. ඉතින් ඒ දේවල් දැනගන්න පුළුවන් අපේ meeting එකට සම්බන්ධ වුණොත්. ඒ වගේම කියනවා මම මට පුළුවන් උපරිම තරම් ඕගොල්ලන්ට හැමදේම දෙන්නේ. ඉතින් මේ දේවල් හරියට note down කරගෙන ඕන ප්‍රශ්නක් මගෙන් අහන්න පුළුවන් meeting එකට ආවට පස්සේ මේ හැමදේම මම සම්පූර්ණයෙන්ම ඕගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් අපි යමු අද group එකේ තත්ත්වය කොහොමද කියලා බලන්න. මේ තියෙන අපේ WhatsApp group එක. ඉතින් මේක ගොඩක් අයට තියෙන Telegram group, මට තියෙන WhatsApp group එක. ඉතින් මේ විදිහට අපි බලමු කට්ටිය කොහොමද කියලා. ඉතින් මම මගේ history මම හැමදාම රැයට මම withdrawal ගහනවා, account එක skip කරනවා. ඔයාලට පේනවා ඇති. Right. එතකොට මෙතන තියෙනවා බලමු. මෙතන තියෙන $6.7ක profit එකක්. ඉතින් අද දවසේ ගත්ත. ඉතින් මෙතන තියෙනවා දිනෙත් එක්කම තියෙනවා withdrawal එකක් කරන් තියෙනවා $14ක. ඉතින් $12 මම සාමාන්‍ය ඕකට recommend කරන්නේ දාන්න කියලා. ඉතින් එයා දාපු ගාන එළියට අරන් තියෙනවා. ඊට පස්සේ $23ක profit එකක් තියෙනවා. මෙතන බලනවා $23ක් තියෙනවා. එයා withdrawal අරගෙන තියෙනවා. ආර පේනවා දවස ගාන $10 11 12 ගාන අරගෙන තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මම loss එක right. ඒ වාසේ $1ක ලොකුවක් දැනෙන්නේ නැහැ ලොකුව. يعني $2ක profit එක ගන්න $1ක profit එක කරන් තියෙනවා. right. ඊට පස්සේ මෙතන තව ළමයෙක් දාලා තියෙනවා. තව withdrawal එක කලින් පෙන්නවා. අද නම් USDT 12යි ලොක්ක කියලා දාලා තියෙනවා. මෙතන තව ළමයෙක් දාලා තියෙනවා $10ක withdrawal එකක් දාලා තියෙනවා. $11ක withdrawal එකක් දාලා තියෙනවා. හරි මෙතන පොඩි දීලා තියෙන feedback එක. thank you so much Hasinta ඔයා දෙන support එකට bet කරන්න ඕන step amount power ඔයා කියන නිසා ඇත්තටම loss නොවි bet කරගන්න පුළුවන්. හැම signal එකටම bet කරන්න බැරි වුණත් මම අද dollar එකක් profit කළා. risk management සහ money management තමයි මෙතන තියෙන්නේ. තමන්ගේ account එකේ තියෙන amount එක අනුව තමයි හැමදේම depend වෙන්නේ. හරි දවසට withdrawal කීපාරක් ගන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. දවසට withdrawal දෙපාරක් ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මට හරි සතුටුයි. ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට මෙහෙම විදියට එනකොට 4 days කියන දවස් 4ක් ඇතුළත $10ක් හොයලා තියෙනවා. ඉතින් සුප්පර්. ඉතින් $12ක් දාලා දවස් 4ක් ඇතුළත දාපු මුදල අනිත් පැතට withdrawal ගන්න පුළුවන්. right. ඉතින් ඒ වගේම තව පොඩි දෙයක් කියන්න ඕනේ. මෙන්න මේ විදියට ඒගොල්ලන්ගේ rules වෙනස් කරලා තියෙනවා. වාට මේක වැදගත් වේවි.
මේ වේිට ව්‍යාජ ගිණුම් විශාල ප්‍රමාණයක් තහනම් කර ඇත කරුණාකර ප්‍රවේශවන්න. ඔබ ව්‍යාජ සමාජිකින්ට ආරාධනා කරන්නේ නම් අපි ඔබව උත්සවයේ මුසුදුසු කරන්න. ඔබගේ ගිණුමට ලියාපදිංචි වීමට හෝ ලොග් වීමට VPN භාවිතා නොකරන්න. එසේ නොමැති නම් ඔබගේ ගිණුම තහනම් කරනු ඇත. ඊට පස්සේ අනු පිටපත් IP ලිපිනයක් ඇති ඕනෑම පාරිභෝගිකයෙකු හෝ කීප වතාවක් ලියාපදිංචි වීමට එකම උපාංගය භාවිතා කරන පාරිභෝගිකයෙකු අසාමාන්‍ය ගිණුමක් ලෙස විනිශ්චය කරනවා. කොයි වෙලාවකත් එකම ඩිවයිස් එකකින් කම් දෙකක් හදන්න යන්න එපා. VPN පාවිච්චි කරන්න යන්න එපා. හරි. විශාල ගණදෙනකරුවන් සංඛ්‍යාවක් ආරාධනා කරන නමුත් විශාල ගණදෙනකරුවන් සංඛ්‍යාව එක්වර පමණක් නැවත ආරෝපණය කරන මුදල් ආපසු ගැනීමෙන් පසු කිසි විටක නැවත ආරෝපණය නොකරන ගිණුම් අසාමාන්‍ය ගිණුම් ලෙස නිශ්චය කරනු ලැබේ. පේරවනේ එකපාරක් ඔයාලා දැන් මගේ එකට ගොඩක් වෙලාලා කට්ටිය කීප දෙනෙක් වෙන දවසක සාමාන්‍යයෙන් වෙබරල්ලා 5-6 දෙනෙක් වගේ එනවා. එතකොට ඒගොල්ලෝ ගොඩක් වෙලාට මම මීටින් එකක් කරනවානේ. මීටින් එකක් දාලා ඔයාලා ස්ට්‍රැටජිස් ෆික්ස් කියලා දෙනවානේ. ඉතින් ඒ හින්දා ගොඩක් අය අලුතෙන් ගිණුමක් හදාගෙන ව්‍යාජ විදිහට එනවා. ඉතින් ඒගොල්ලෝ මේ ට්‍රික්ස් ටික දැනගත්තා හිටියා. සාලට් එක විත්ඩ්‍රෝවල් කරගත්තා. ගියා. ඉතින් එහෙම කරන්න යන්න එපා. මොකද ඔයාගේ account එකේ තමයි බෑන්ඩ් වෙන්නේ. මගේ එක නෙමෙයි. ඔයාගේ තියෙන fake account එක බෑන්ඩ් වෙලා ඊට පස්සේ තියෙන සම්පූර්ණම ගිණුම් ටික බෑන් වී යනවා. ඉතින් ඒක තමයි ඇත්ත කතන්දරේ. මේ දාලා තියෙන විදිය වෙලා තියෙන කට්ටිය ඉන්නවා පෙන්නන්න. විශාල ගණන කර්මන් සංඛ්‍යා නැවත ආරෝපණය කිරීමට ආරාධනා කරන නැවත ආරෝපණය කළ වහම ඔට්ටුවල්ලාගෙන සහ මුදල අවශ්‍ය ගැනීම පසු උදාවටත් ලොක් නොවන කිනුම් අසාමාන්‍ය කිනුම් ලෙස නිශ්චය කරනු ලැබේ. කිසිදු පංචාකාර ඇසගැනීමක් ඇති නොකරන්න. රොවිස් 13 AI බුද්ධිමත් නිරීක්ෂණ පද්ධතිය සැකසීමට කිනුම් ගැනීම නැති තන්. ඇත්තටම මෙයාලගේ මාකරේ කියන්නේ සිස්ටම් එකක් තියෙනවා මෙයාලා මොනිටර් කරනවා. ඉතින් අද හරියටම මේ කිව්ව විදිහටම accounts suspend වෙලා තිබ්බ account දෙකක් banned වෙලා තිබ්බා. මට මෙතන හොයාගන්න පුළුවන් නම් පෙන්වන්න ටක් දාලා හරිද? ඉතින් ඒ හින්දා මේ දේවල් අනිවාර්යයෙන්ම කියවන්න අනිවාර්යයෙන්ම fake හදාගෙන ඉන්න එපා අපරාධේ. හරි. මටත් නෑ ඔයගොල්ලොත් නෑ. ඉතින් ඒ හින්දා one shot වැඩේ කරන්න යන මොකද කවුරුවත් මම දාන විදිහ ලංකාවේ කවුරුවත් meeting එකක් දාලා ඔයගොල්ලොන්ට මේ සම්බන්ධව strategies කියලා දෙන්නේ නෑ. signal issue කරන එක විතරයි කරන්නේ. ඉතින් මම ඊට වඩා දෙයක් ඔයගොල්ලොන්ට කරන හින්දා අනිවාර්යයෙන්ම join වෙන්න. රයිට් මෙන්න මේ විදිහට පාඩ පේනවා ඇති අය නිසා තමයි කියලා එක්කෙනෙක් ඕවර්ඕල් ඩොලර් 8ක ප්‍රොෆිට් එකක් කරන් දෙන සුප්පා. ඉතින් මෙතන තියෙනවා ටෑග්ස් මෙතනත් ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕවර්ඕල් ඩොලර් එකක් වින් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට මම කොහොමකත් මම දැකලා නැහැ සාම මේ සාමාන්‍ය සිග්නල්ස් ෆිල්ටර් කරලා දෙනවා. ඉතින් ලංකාවේ පළවෙනිමත් අතට මම වෙන්නේ නැති ෆිල්ටර් කරලා දෙන්නේ. ඉතින් කොහොමද ෆිල්ටර් කරන්න කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම පොඩි ඉංගියක් දෙනවා. සිග්නල් එක ආවට පස්සේ ස්ටෙප් කීයද යදේ ස්ටෙප් 4ක් වගේ ආවි කියලා දිනා පොඩ්ඩක් පරිස්සමෙන් කියලා දාගෙන ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ෆස්ට් ස්ටෙප් ටික මේ විදිහට තුනක් ක්ලොස් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් රයිට් තුනක් ක්ලොස් වෙලා තියෙනවා ඊට පස්සේ ස්ටෙප් 4ට මෙන්න මේ සිග්නල් එක කියලා දෙනවා ඔයාලා පේනවා ඇති මං කිව්වා මේක දාන්න පොඩි ගන්න හරි මං කිව්වා මෙන්න මේ 4 වෙනි ස්ටෙප් 4කට යනවා ඉතින් මේ 4 වෙනි ස්ටෙප් එකේ මම මොන පොඩි ගන්නක් දාන්න කියලා කිව්වා ඉතින් ඒ වගේම වී මේ පේනවා ඇති ඉතින් මේ වගේ මම සිග්නල්ස් බර ගන්න දවස මෙන්නේවා මෙන්න මේ විදියට දාන. ඉතින් මේ ඔයාලා මේ රෙඩ් ලකුණු බලන්න එපා. මේ රෙඩ් වලට අපි දාන පොඩි ගණන්. ඉතින් ලොකු ගණන් වලට තමයි ෂුවර් ඒවා දාන්නේ. ඔයාලා පේනවා ඇදිනේ. ස්ටෙප් 6කට යන්න පුළුවන් මේ විදියට. සමහරව ඔයාලගේ ක්‍රමවේද හදාගෙන දෙන සුපිරි. කොහමද අපි ප්‍රොෆිට් කරම ගන්න තමයි ඕනේ. හරි ප්‍රොෆිට් කරගන්න. ඉතින් මේකදී අවම tempo විදියට මේක හරිගාසල තියෙන සංස්කරණය කියලා දෙන USD 10ක් කියලා අවම withdrawal එක 10.3ක් කියලා දාලා තියෙනවා. referral bonus එක 5.11කට වැඩි කරලා තියෙනවා අවම ගනුදෙනුව 10 සිට ආරම්භ වෙනවා ඒ කියන්නේ bet amount එක 10 කියලා තමයි තියෙන්නේ ඊට පස්සේ 1 මට්ටමේ සහ 2 වෙනි මට්ටමේ commission තියෙනවා හරි එතකොට ඔබ recharge කරන සාමාජික 10 දිනකට වඩා ආරාධනා කරා ඇතනම් අනිවාර්යයෙන්ම 100 200ක commission එකක් අත් වෙන්න පුළුවන් referral ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම ඔයා හිතන්න ඕනේ referral ලා ගැහුවා දැන්නේ නැහැ ඒගොල්ලන්ට අනිවාර්යයෙන් service එක දෙන්නම ඕනේ ඒ වගේම තමයි එයාලා loss වෙන්න බෑ මෙයාලගේ සතියෙන් සතියට තමයි referral referral system එක අප්ඩේට් වෙන්නේ. ඉතින් හැමදාම ඉරිදා රැටර් system එක close වෙලා ආයෙත් අවුද අලුතෙන් referral system එක තමයි add වෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ referral ලා ගහනවා නම් අනිවාර්යයෙන්ම ඒක ඒකාකාරීව එක දිගට පවත්වාගෙන යන්න ඕනේ. සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය loss වෙනවා නම් තමයි account එක ගැන සැහැන්න බලන්න ඕනේ. මොකද කට්ටිය ජොයින් කරන කට්ටිය loss වෙනකොට ඔයාගේ account එක නිකම්ම performance අඩු වෙලා කෙලින්ම යාලා අර අක්‍රීයතාවයේ තියෙන ගිණුමක් විතරේ ඒගොල්ලෝ නම් කරනවා. මේ අලුත් details ඇතුව මම කියන්නේ
හරි ඉතින් එහෙනම් ඔයගොල්ලෝ දෙපාරක් හිතන රෙෆරල් ලා ගහලා මේක ඉස්සරහට යනවද එහෙම නැත්නම් බෙඩ් කරලා ඉස්සරහට යනවද කියලා. ඉතින් රෙෆරල් ගහන එක හිතලා දාන සුන්දර නෑ. හරි මොකද ඒක කට්ටියට සමාන කයට බයිනන්ස් දිනුම් නැහැ. සමාන කයට account වල ප්‍රශ්න එනවා. ඒව නිරාකරණය කරන්න ඕනේ. අලුතින් strategies කියලා දෙන්න ඕනේ. meeting දාලා කියලා දෙන්න ඕනේ. ඉතින් ගොඩාක් ප්‍රශ්න සමාන කයට withdraw කරන්න තේරෙන්නේ නැහැ. සමාන කලාට deposit errors එනවා. ඉතින් මේ දේවල් හැමදේම දැනගෙන හිටියොත් clear කරන්න පුළුවන් වුණොත් විතරක් මම නම් කියන්නේ referral ගහන්න. ඉතින් හිතනවා නම් අනේ මම දැන් 10 දෙනෙක් referral කළා මම 15 දෙනෙක් referral එහෙම ප්‍රශ්නයක් නැහැ කියලා. ඒක වේවි. මං කියන දේ ඔළුවට පොඩ්ඩක් අරගෙන සමායිට වා හරියට කරගෙන යනවා ඇති. එහෙම කට්ටිය බහුතරයක් සාමාන්‍ය loss වෙන්න ගන්නවා. ඉතින් යන්ති ස්ටෙප් එකේදී බඩුම තමයි. හරි ඒ හින්දා අනිවාර්යෙන් කරන්න. ඉතින් අපිට මේ concept එකට යන්නේ නැහැ. මේ TX කියන concept එකට අපි bet කරන්න යන්නේ නැහැ. ඉතින් ඒක මම දැනුවත් කරනවා ඔයගොල්ලන්ට. මගේ group එකේ ඉන්න කට්ටිය දන්නවා. ඉතින් මෙතනම පේනවා ඇති හොඳ profit sector එකක් තියෙනවා. red නැහැ. ඔයාලා පේනවා ඇති. ඒ filter කරලා දෙන හින්දා තමයි මේ හැමදේම. හරි. right මේ විදිහට අපි යාල වෙනවා ඇති පොඩි ගණන් දාන්න half win ඇවිල්ලා තියෙනවා වෙනවා ඇති මෙතන බලන්න මෙයා loss වෙනවා කියලා දාලා තියෙනවා ඔයාලා පේනවා ඇති ඉතින් මේ විදිහට අපි signal filter කරලා දෙනවා ඉතින් ගොඩක් හොඳයි කට්ටිය ඇත්තම මේ හොඳ ගණන් හොයනවා ඉතින් timing ගාතම සාමාන්‍යයෙන් ඔයාලා පේනවා ඇති ලංකා වෙලාවේ 12:00 1:00 2:00 3:00 4:00 5:00 ඔන්නෝ විදිහට සිග්නල් අට එනවා. ඉතින් මේ අටට බෙට් කරගාගොත් ආවම අනිවාර්යයෙන්ම ඩොලර් 3ක් ඩොලර් 5ක් අතර ගාන අනිවාර්යෙන් හොයාගන්න පුළුවන්. right. ඉතින් ඊට පස්සේ ඔයාලට කියන්න තියෙන්නේ මෙච්චරයි. ඔයාලට මම අනිවාර්යෙන් මට WhatsApp message එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හයි මේක තියෙනවා මේ වගේ සයිට් වලට ලොකු ගණන් දාන්න යන්න එපා. පළවෙනි කරුණාව ඒක. සල්ලි හදිසිකාරයෙක් ඉන්නවා නම් එන්නත් එපා. හරි මේවා මුළු ජීවිතේම කරගන්නත් එපා. හරි එහෙම කට්ටි ඉන්නවනේ. ලොකු ලොකු කාර් ගැන බලාපොරොත්තු තියාගන්නත් එපා. රුපියල් 4000කින් හිමීට පොඩි ගණන් වල සතුටු වෙන්න. හරි රද දෙන්න සතුටු වෙන්න පුංචි ගණන් වලින් සතුටු වෙන්න. වැල්ලට කරන්න ඉන්නත් එපා. හරි තව කෙනෙක්ට මේක කරන්න පුළුවන් වුණත් අනිත් කෙනාට මේක කරන්න බැරි වෙන්න පුළුවන්. හරි මේ සයිට් වගේ ගොඩාක් බොරු දේවල් තියෙනවා. Telegram group වල තියෙනවා. fake signals දෙන channels ගොඩාක් ආරියක් තියෙනවා. ඒ හින්දා මේ දේවල් වලට රැවටෙන්න යන්නත් එපා. සමහරු ඉන්නවා referral commission එක අරගත්ත කෙනින්ම තමන්ව block කරලා දාන වැඩද. එහෙම අය මට message කරලා දිනවා. ඉතින් එහෙම අයට අහු වෙන්න යන්න එපා. ඉතින් මෙතන තියෙන මාව contact කරගන්න පුළුවන් මගේ number එක. ඊට පස්සේ account එකක් create කරන්න වෙන මේකෙන් create කරන්න ඕනේ. WhatsApp group එක අනිවාර්යෙන් join වෙන්න. ඒ වගේම links tiyana me wenakota Luis ekata sambandha mama videos 6ක් 7ක් විතර දාලා දෙන තියෙන links ඔක්කොම තියෙනවා. ඉතින් මේ වලින් ගිහලා idea කරගන්න පුළුවන්. ඉතින් strategies tricks දෙන්නේ නැහැ. ඒකට අම්මගේ meeting එකක් යනවා. ඉස්සරහ idea හැමෝටම දෙනවා. එයාලා ඉතින් මේ site කොච්චර කාලෙ තියෙද කියලා මම දන්නෙත් නැහැ. ඉතින් එහෙනම් හැමදාම රැට withdrawal අරගන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ගොඩක් අය කියන දේවල් අහන්න යනවා YouTube channels වල කියනවා එක එක කට්ටිය මෙහෙම කරන්න මෙහෙම මෙන්න මෙහෙමයි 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 කියලා. ඉතින් මම නම් කියන්නේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා කරලා බලන්න පුංචි ගණන් වලින් සල්ලි ආයතන එක පුංචි ගණන් හොයන්න ලොකු ගණන් හොයන්න යන්න එපා. එහෙම වුණාම මම කිසි කාගෙන් වගේ වචන අහනවා දැන් මට ඔය TikTok එකේ කොච්චර කට්ටිය ගහනවද මම ගණන් ගන්නෙ මම ගණන් ගන්නවා. මොකෝ සල්ලි කියන දේවල් කාරුවත් අපිට දැනලා දෙන්නේ නැහැ. අපි සල්ලි හම්බ කරගන්න ඕනේ දුවන්නේ తాවකාලිකයි. ඉතින් අපි දැනගන්න ඕනේ තියෙන කාලෙදී ලොකුම මැච් එකක් ගහගන්න. සල්ලි හම්බ කරගන්න ඕනේ කියලා මෙතනට ආවිල්ලා සල්ලි තියෙන සල්ලි කියන තියර ගන්න යන්න එපා. සමහර මාර කට්ටිය ඉන්න ඩොලර් 2ක් ඩොලර් 3ක් හොයන්න ඩොලර් 50ක් 60ක් විතර ලොස් කරගන්න. අම්මපා. මාරු මිනිස්සු ඉන්න ලංකාවේ ඉස්සරහට.